දහවල් කාලෙදී පාවිච්චි කරන හොඳ ඩේ ක්‍රීම් එකක් හොයනවා නම් අනිවාර්යෙන් ඔයා පාවිච්චි කරන්න ඕන ඩේ ක්‍රීම් එකක් තමයි ලනුසිංහකර නිෂ්පාදන පෙළේ එන මෙන්න මේ SPF 30ක් අන්තර්ගත වෙන ඩේ ක්‍රීම් එක. එතකොට අපි ඩේ ක්‍රීම් එකක් ඇයි පාවිච්චි කරන්න ඕනේ කියලා ඇහුවොත් එහෙම අනිවාර්යෙන් අපි නයිට් ස්කින් කෙයාර් රුටින් එක හරියට නොකරත් මෝර්නිං ස්කින් කෙයාර් රුටින් එක හරියට කරන්න ඕන. එහිදී මොයිස්චරයිසර් සන්ස්ක්‍රීන් අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕන. මොකද අහිතකර UV කිරණ වලින් අපේ ස්කින් එක ආරක්ෂා කරගන්න ඕන. ආරක්ෂා නොවුනොත් එහෙම අපිට විවිධ කැන්සර් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම සන්බර්න් ඇති වෙන්න පුළුවන්, පිග්මන්ටේෂන් තත්ත්ව ඇති වෙන්න පුළුවන්, ස්කින් එකේ තියෙන කොලජන් කියන මේ ප්‍රෝටීන් එක විනාශ වෙලා අපි ස්කින් එක ඩ්‍රයි වෙලා ඉක්මනින් වයසට යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් නිසා අපි අනිවාර්යෙන් SPF අගයක් තියෙන සන්ස්ක්‍රීන් එකක් සහ හොඳ මොයිස්චරයිසර් එකක් මෝර්නිං ස්කින් කෙයාර් රුටින් එකේදී අපි අනිවාර්යෙන් එකතු කරගන්න ඕන. එතකොට ඒකට තවත් අන්තර්ගත වෙලා තියෙනවා මීට අමතරව මේකේ විටමින් B3, එතකොට විටමින් C, ප්‍රෝ විටමින් B4. ඉතින් මෙන්න මේ වගේ දේවල් අන්තර්ගත, ඒ වගේම හයලුරොනික් ඇසිඩ් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඉන්ග්‍රීඩියන්ට් තමයි මේකේ අන්තර්ගත වෙන්නේ. ස්කින් එක ආරක්ෂා කරන වගේම ස්කින් එකට හොඳ පැහැපත් බවක් ග්ලෝ එකක් ඔයාලට මේ ඩේ ක්‍රීම් එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩාක් හොඳයි. මේකට ලැබිලා තියෙන රිසල්ට් කොහොමද කියලා බලන්න ඔයාලට ලව්ලි සීක්‍රට් Facebook page එකට එහෙම නැත්නම් දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා බලන්න පුළුවන්. ගැහැණු ළමයින්ට පිරිමි ළමයින්ට වයස් භේදයකින් තොරව පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් අවුරුදු 18 17 ළමයෙකුට වුණත් පාවිච්චි කරන්න පුළුවන්. කිරි දෙන අම්ම කෙනෙකුට වුණත් පාවිච්චි කරන්න පුළුවන්. එච්චර විශ්වාසයෙන් කියනවා. මොකද ඔයාලගේ සමට අහිත කරන කිසිම දෙයක් අන්තර්ගත වෙන්නේ නැහැ. ඒක මම වගකීමක් ඇතුව කියනවා. සහ කිරි දෙන අම්මා කෙනෙක්ට වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මමත් අම්මා කෙනෙක්, මටත් චූටි බබෙක් ඉන්නවා. ඉතින් මමත් එයාට තාම කිරි දෙනවා. ඉතින් ඒත් මම පාවිච්චි කරනවා. ඉතින් ඒක නිසා බය නැතුව පාවිච්චකරන නිෂ්පාදන. ඉතින් අනිවාර්යෙන් අපි මෝර්නිං ස්කින් කෙයාර් එකේදී ලස්සනට ස්කින් එක තියාගන්න, හරි පිරිපුන්ම හොඳට දීප්තිමත්ව සම තියාගන්න සන්ස්ක්‍රීන් මොයිස්චරයිසර් පාවිච්චි කරන්න ඕන. විශේෂයෙන් බ්ලීචින් ප්‍රොඩක්ට් පාවිච්චි කරන අය විශේෂයෙන්ම පාවිච්චි කරන්න ඕන. මොකද එයාලගේ ස්කින් ගොඩක් තුනී වෙලා තියෙන. එතකොට ඉක්මනින් අහිතකර UV කිරණ අපේ සමට ඇතුල් වෙනවා. සන්බර්න් ඇති වෙනවා, පිග්මන්ටේෂන් ඇති වෙනවා, සම රතු වෙනවා. කුරුලෑ අසත්මිතා එනවා. ඉතින් ඒක නිසා සන්ස්ක්‍රීන් මොයිස්චරයිසර් මොන ප්‍රොඩක්ට් එක පාවිච්චි කරත් අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕන. ඉතින් මේකේ ග්‍රෑම් 25ක ප්‍රමාණයක් එනවා. එතකොට මේකේ ප්‍රයිස් එක වෙන්නේ 1800යි. මේකේ පාවිච්චි කරන්නේ කොහොමද? මේකේ එක්ස්පයරි ඩේට්, බැච් නම්බර්, ඒ වගේම මේක කොහෙද නිෂ්පාදනය වෙන්නේ, මේ හැම දෙයක්ම මේකේ අන්තර්ගත වෙලා තියෙන මේ හැම දෙයක්ම මේ ප්‍රොඩක්ට් එකේ සඳහන් වෙලා එනවා. ඉතින් ඒක නිසා ඔයාලට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හොඳ ඩේ ක්‍රීම් එකක් හොයන අය අනිවාර්යෙන් මේක පාවිච්චි කරන්න. මොනවා හරි දැනගන්න තියෙනවා නම් වැඩිදුර විස්තර ඔයාලට පුළුවන් මේ දාලා තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා විස්තර ලබා ගන්න..